එයාට software එකක් build කරලා එළියට දාන්න පුළුවන්. හැබැයි software එකේ reliability, ඒ software එක robust, stable, ඒ performance එක කොහොමද? ඒ දේවල් එයාට improve කරගන්න බැරි වෙනවා. තොග කඩේකට හරි මොකක් හරි සිල්ලර කඩේකට software එකක් ගහලා ගන්න පුළුවන්. ඒක software engineering නෙවෙයි. මොකද ඒ requirements ඔක්කොම දැන් fill වෙලා ඉවරයි. AI tools වලට එක්ක සහ මේ fundamentals ඕන්නෑ හිතන්න දැන් එකම වෙලාවකට සීට් එකක් බුක් කරලා මොකද්ද කරන්නේ? කොතනද ඔයා ඇඩ්‍රස් කරන්න ඕන layer එක මොකක්ද? DB levelද, service levelද, නැත්නම් front end එකෙන්ද? දවසන්තිමේ AI tools එක්කන මේ ගමන යන්නේ. එයාටම මේක බාර දෙන්න පුළුවන්. ඔය AI journey එක අතරතුර මේ තව යාළුවෙක් කෙනා එන්න මෙහෙම low code no code කියලා. මෙයා ගැන මොකද ඔයා හිතන්නේ? මේ ඉගෙන ගන්න කෙනෙක් විදියට ඉන්ඩස්ට්‍රි එකට එන්ටර් වෙන්න බලාගෙන ඉන්න කෙනෙක් විදියට මේවටද වැඩිපුරම ફોකස් එක දෙන්න ඕනේ. නැත්තම් ඔය ඒ හැමෝම කියන ඔය ට්‍රැඩිෂනල් ෆන්ඩමෙන්ටල්ස් වලට ફોකස් එක වැඩිපුර දෙන්න ඕනේ. AI use කරාට කමක් නෑ. මම යන්න ඕන තැන කොතන මේ ෆීල්ඩ් එකේ මම හැමදාම software ගහගා දින්නේ. මම හැමදාම prompt එකක් ගහලා software එකක් implement කරලා ඒක දෙන්න දින්නේ. එහෙම ට්‍රේන් වෙන ඉන්ජිනියර්ස් නම් දැන් රීප්ලේස් කොච්චර කම්බි ඕනේද කොච්චර සේන්ති ඕනේද ඒ මොකුත් එයා බලන්නේ. එයා ලස්සන කරන්න බලන්නේ. මම කවදා හරි මාවම හයර් කරයි AI ඇඩැප්ෂන් එක අනිවාර්යෙන් වෙන්න ඕන දෙයක්. අදත් එහෙනම් වැදගත් ටොපික් එකක් කතා කරන්න මමගේ යාළුවෙක් එක්ක ඇවිල්ලා ඉන්නවා. දැන් මේ දවස්වල තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ AI ඉන්ට්‍රොඩක්ෂන් එකත් එක්ක මේ ෆන්ඩමෙන්ටල්ස් කියන එක ඉගෙන ගන්න ඕනද නැද්ද කියන එක. ඉතින් මේ කතා කරන අද මාත් එක්ක ඉන්න යාළුවෙක් මගේ හොඳ යාළුවෙක් දිනුක කොහමද? හොඳින් ඉන්නවා. හරි ඉතින් දිනුක පොඩ්ඩක් කියන්නකො කොහොමද ඔයා මේ ඉන්ඩස්ට්‍රි එකට ආවේ? මේ වගේ මේ ගමන කොහොමද? කොහොමද පටන් ගත්තේ? ඇත්තටම IT කියන එක මම පොඩි කාලේ ඉඳන් මාස දෙකක් පොඩි කාලේ O level කාලේ ඉඳන්ම A level කාලේ ඔය හැම කාලේ මම IT කියන එක ඉගෙන ගන්න ආස. ඒ අසල් තිබ්බ ඔය විජය පත්තරේ කියලා මේ විජය පරිගණක සංග්‍රහව. ඒක අනිවාර්යයෙන්ම හැම මාසෙකම වගේ මම ගන්නවා. ඒක පත්තරේ ගැන කියද්දි ඔය මැගසින් එක ගැන කියද්දි දිනුක පොඩ්ඩක් ඩිස්ටර්බ් කරන්න. සෙනසුරාදා හවසට ගිහලා ප්‍රී ඕඩර් කරලා එනවා. මොකද හිරිතැවිදි පත්තර දාගෙන ඒ තරම් ඩිමාන්ඩ් එක. කට්ටිය ගොඩක් 40 ඇයි දවස්වල පොඩි ගානක් උනේ අතර මේ මට හරියට ගාන මතක නෑ. ඉතින් ඒක බලලා ඒකේ ගොඩක් දේවල් තිබ්බ අපිට ඉගෙන ගන්න. IT වල IT කිව්වම මේ වැඩියෙන්ම මම හાર્ඩ්වෙයාර් පැත්තට තමයි ඒ දවස්වල කැමති වුණේ. පොඩි ඔය කම්පියුටර් කෑලි ගලවලා රොමියෝ කරලා. ඊට පස්සේ ඒකත් එක්ක හાર્ඩ්වෙයාර් ඉංජිනේර් කියන එක තමයි මට ආසාව තිබ්බේ. පස්සේ A level ඉවර වෙලා මේ මම බැලුවා මේ මොන වගේ කෝසස්ද තියෙන්නේ මේවට තියෙන්නේ කියලා. මොකද A level class මේ exam ඉවර වෙලා එළියට එද්දී අර hand based සම් වෙනවනේ. ඒ වගේ දැන් බැලුවා මොනවද තියෙන්නේ කියලා. එතෙන්දී hardware engineer කියන එක කොහෙවත් මට එච්චර අහුුන්නේ නැහැ. හැබැයි තිබ්බ network engineering. ඊට පස්සේ මම හිතුවා හරි එහෙනම් network engineering කරන එකත් hardware වලට සම්බන්ධ වෙන්නේ කියලා. ඔය CCNA certification අර ඒ වගේ දේවල් හරි වැඩි ෆරෝ ගැන ටික දැක්කම ඉතින් අර කොලේ බැලුවම සෑහෙන තරම් තියෙන software engineering engineering ඔව් ඔව්. පස්සේ කොහොම හරි ඔය එක එක institute වලින් තිබ්බ මේ workshop A level after A level ළමයින්ට තියෙන courses ගැන කියන. එහෙම කරද්දී ඒවට ඇත්තට කැමැත්තෙන් නෙවෙයි ගියේ යාළුවොත් එක්ක පොඩි ආතල් එකට. ඉතින් ඒකට ගියා. එහෙම යද්දී එකක් මේ තමයි සෙට් උනේ මේ නිරෝධ් සර්ගේ වර්ක්ෂොප් එකක් සෙට් වුණා. මේ මම මතක විදියට ගාල්ලේ තිබ්බේ. මමයි තව යාළුවෝ කීප දෙනෙක් ගියා. එතෙන්දී software engineering ගැන නිරෝධ් සර් first time pitch කරද්දී අන්න මට පොඩි ආසාවක් ආවා. හරි hardware පැත්ත නෙවෙයි මේ software පැත්තෙත් යම් කිසි දෙයක් තියෙනවා. අනේ පොඩ්ඩක් ඉන්ටරෙස්ටිං වෙන හරි දෙයක් තියෙනවා. මම මේකත් පොඩ්ඩක් ටච් කරන්න ඕන කියලා. ඊට පස්සේ ඒ දවස්වල මේ ඔය ඒ කෝස් එක ඉවර වෙලා සක්සස් වෙච්ච ළමයි එහෙම කතා කරා ඒ වර්ක්ෂොප් එකේදී. ඔය අපේ දෙව්මල් අයියත් කතා කරා. මම එයාත් ඔය Android app එකක් එහෙම ඩෙවලොප් කරලා දැන් ඒව මට මාරු විදියට එන ආසාවක් ආවා මේ පැත්තට එන්න ඕන කියලා. පස්සේ කොහොම හරි ගෙදර අයත් කන්වින්ස් කරලා කොහොම හරි එයා ගෙදරටත් එච්චර ට්‍රස්ට් එකක් තිබ්බේ නෑ. මොකද එයාලා දන්නෙත් නෑ මේ ඉන්ඩස්ට්‍රි එක ගැන මොකද්ද ටිකක් දන්නේ නෑ. ඉතින් කොහොම හරි එයාලවත් කන්වින්ස් කරගෙන කෝස් එක කරන්න ආවා. කෝස් එක කළා පළවෙනි hello world මේ ඇප් එක අපි ඒ දවස්වල නිකන් notepad වල මේව කරලා command prompt එකෙන් run කරන්න. ඉතින් ඒකේ hello world එක මම තනියම ගහන්න පුළුවන් වෙච්ච දවසේ මට අමුතු මේ සතුටක් දැනුණා.
එකන ඒ සතුට මට කලින් එහෙම ඇවිල්ල තියෙනවා අර මේ අමාරු ගානක් එහෙම හදලා ඒඩව කාලේ ඒක හරිගියාම අන්න ඒ වගේ සතුටක් ආවා. එක දැම් මේ දවසල කරන දැම් මේ දවසල මංගත් මනිකං හවොත් දැන්ට මේ දවසල ඉම්පලිමෙන්ට් කරන කම්පෙක් සිස්ටම්ස් ඩිස්ට්‍රිබියුටර් සිස්ටම්ස් වල වගේ නෙමෙයි අර ඒ දවසල පළවෙනි හෙලෝ වර්ල්ඩ් එක කමාන්ඩ් එක ඇදුන මාර සතුටක් දැනෙන්නේ. එතනින් තමයි මේ ජර්නි එක පටන් ගත්තේ. ඒ එතෙන්දි තමයි මට හිතුනේ මේ එකන ඒ සතුට වින්දම තමයි මට දැනුනේ මේක මොනහරි දෙයක් තියෙනවා කියලා. ඉතින් ඒකත් එක්ක ඊට පස්සේ අපි ඔය GUI පැත්තට ගියන් මේ Java Sing වලින් Netbeans එක ඔය පොඩි ප්‍රොජෙක්ට් ගහලා ඒවත් එක්ක මේ ලොකු දැනුණා මෙතන යම්කිසි දෙයක් තියෙනවා කියලා ඉන්ටරෙස්ටිං පාර්ට් එකක්. ඉතින් ඒ පැෂන් එක ඇඟ ඇතුලේ තිබ්බා. ඒක එළියට ගත්තේ ඇත්තටම නිරොස්ස. අනිය ඔය කතාව තමයි මගේ තියෙන්නේ. මම පොඩ්ඩක් එළියට ගියොත් තව දැන් ඒ දවස්වල අපි ඉගෙන ගද්දි හරිද අපි ගොඩක් ෆන්ඩමෙන්ටල්ස් කියන එක ෆෝකස් කරා නේද? පළවෙනි ෆෝ ලූප් එක පළවෙනි ෆෝ ලූප් එක ඉටරේට් වෙද්දි ඕක ලියන්න යද්දි එෆර්ට් එක සබ් ෆෝ ලූප් එක ලියා ගන්න අමාරුයි. සෑහෙන ෆන්ඩමෙන්ටල්ට අපි ෆෝකස් යදුනා. ඩබල් OP කියන එක තේරුම් ගන්න අපි සෑහෙන මහන්සි වුණා. රයිට්? දැන් මේ දවස්වල පොඩි ට්‍රෙන්ඩ් එකක් තියෙනවා මට නිකන් හැම තැනම ආරංචි වෙන දෙයක් තමයි මේ AI ඉන්ට්‍රඩක්ෂන් එක තියෙන තමයි AI කියනටත් වඩා මේ ට්‍රේන් මොඩල්ස් නැත LLM මොඩල්ස් යූස් කරන එකත් එක්ක ඩිවලොප්මන්ට් එක සෑහෙන ලේසි වෙලා තියෙන්නේ. දැන් පොඩ්ඩක් මේ ෆන්ඩමෙන්ටල්ස් ඉගෙන ගන්න එක අවශ්‍ය නෑ වගේ කියලා කතාවක් යනවා. මොකද හිතන් දිනුක ඒකෙන්? ඒක තමයි මම අහපු ඇත්තටම මේ මෝඩම කතාව කිව්වොත්. මොකද මට මතකයි අපි ඒ දවස්වල ෆෝ ලූප් එකක් ගත්තම මේ අපි ඒක හැම ලූප් එකේ හැම අවස්ථාවක්ම අපි කොලේක ඇඳලා RAM එකේ මේ කොහොමද මේ මෙමරි එක ඇලොකේට් වෙන්නේ, ඒකට වැලියු එකක් අසයින් වෙන්නේ කොහොමද, ඒ වැලියුස් වෙනස් වෙන්නේ කොහොමද, ඒ හැම එකක්ම අපි ඉගෙන ගත්තා. ඉතින් ඒ ඉගෙනගත් එක අද ඕන් නෑ කියලා කවුරු හරි කියනවනම් මේ මට හිතෙන්නේ එයා ඇත්තටම software engineering වලට එන්න එපා. කියන්නේ මේ ඉන්ඩස්ට්‍රි ගැන හරියට තේරුම් ගන්න නැහැ තාම නේ. ඒ කියන්නේ AI tool එකක් නැත්නම් අපි දැන් කතා කරන ගොඩාක් මේ AI tool ඇත්තටම අපේ ඇසිස්ටන්ට් කෙනෙක් විතරයි. AI tool එකක් කියලා කියන්නේ අපිට නිකන් මේ අපේ එදිනෙදා කරපු වැඩ තවත් පහසු කරගන්න ආපු tool එකක්. tool එකයි. කියන්නේ මේ ඇත්තටම මේ අපි මේ යන්නේ ආයෙමත් අර pair programming වල ඔයාගේ ඉන්න අර ඇසිස්ටන්ට් දැන් AI tool එකයි. තව ඩිවෙලොපර් කෙනෙක් නෙමෙයි නේ. මෙයා අපිට උදව් වෙනවා අපි අර පැය ගණන් නාස්ති කරන දේවල් වලට. අන්න අපිට මේ එයාව අපේ ඩිවෙලොප්මන්ට් එක ස්පීඩ් අප් කරගන්න උදව් කරන කෙනෙක් මිසක් එයාට බෑ software field එක software industry එක drive කරන්න. අපි තමයි drive කරන්නේ. හරියට නිකන් අපි වාහනේ වෙනස් කරා වගේ තමයි. කලින් පයින් ගියපු එක දැන් අපි වාහනයක self driving වාහනයක් වුණත් අපිට පුළුවන්කම තියෙන්න ඕන කොයි වෙලාවක හරි අර අවශ්‍ය වෙලාවක මේක ගන්න. අනිවාර්යයෙන්. එතකොට දැන් ඇකඩමික් බොඩිස් ගත්තම රයිට්. ගොඩක් කියලාට දැන් මේ ෆන්ඩමෙන්ටල්ස් වලට ෆෝකස් එක අඩු වෙගෙන යනවා. ඇයි? දැන් ඇත්තට මේ AI ඉන්ට්‍රොඩක්ෂන් එකත් එක්ක මේ 2 එක for loop එකක් ලියනවා කියන එක දැන් for loop එකක් ලියනවා කියන එක මේ double OP concepts single pattern මේවා develop කරන එක prompt එකක් ගහන්න යන වෙලාව විතරයි. ඔව්. ඒකත් එක්ක ඇයි අපි මේ අවුරුදු ගණන් මේව ඉගෙන ගන්න මේ fundamentals තවත් ඉගෙන ගන්න නෑ. basically computer science කියන broad spectrum එක අපි දැන් සම්පූර්ණයෙන් ඉගෙන ගන්න ඕනද කියන ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. ඔයා කියන මොකක්ද දිනුක ඒ ගැන? මෙහෙමයි. දැන් ඇකඩමික් බොඩිස් ගත්තම ගොඩක් වෙලාවට මේ කියන එක හරියට දන්නෙත් නෑ. ළමයි සතුටු කරන්න කරන කෝසස් ඕන තරම් තියෙනවා. ඒක ළමයා සතුටු කරන්න ඕන. ළමයාට මේක ටක් ගාලා පොඩි අර අපි ඔකට කියන්නේ නිකන් මේ අර ඩ්‍රග්ස් ගත්තාම වෙන්නේ එකපාරට එයා හයි වෙනවා. ඒක ඒ වගේ දෙයක් වගේ ඇකඩමික් බොඩිස් තියෙනවා. එතකොට එයාලා ෆෝකස් කරන්නේ ෆන්ඩමෙන්ටල්ස් නෙවෙයි. එයාලා ෆෝකස් කරන්නේ ඒ වෙලාවේ ළමයාට පොඩි සතුටක් දෙන්න මොන හරි දෙයක් මොන හරි ওই ටූල් එකක් උගන්වලා ඒකෙන් පොඩි අවුට්පුට් එකක් පෙන්නලා දැන් ඔයාලා සොෆ්ට්වෙයාර් ෆීල්ඩ් එකේ ඉන්නේ කියලා බලන්න. එහෙම කට්ටියක් තියෙනවා. සමහර කෝසස් තියෙනවා හරියටම ෆන්ඩමෙන්ටල් එක කන්සෙප්ට් එක ෆවුන්ඩේෂන් එක software engineering ෆවුන්ඩේෂන් එක තමයි යාලා දෙන්නේ. එතකොට එතෙන්දී
එතනින් පස්සේ යාට මේ ඉන්ඩස්ට්‍රිය එකේ සර්වයිව් වෙන්න පුළුවන්. එයාට AI නෙවෙයි මොන විදියට මේ ඉන්ඩස්ට්‍රිය එක ඉවෝල්ව් වුණත් එයාට සර්වයිව් වෙන්න පුළුවන්. මොකද එයා ෆන්ඩමෙන්ටල් එකක් ෆවුන්ඩේෂන් එකක් හොඳ හදාගෙන තියෙන කෙනෙක්. ගැන එයා ඩිසයින් පැටන්සන්න ගැන මේ පටිකල කැඩිඩේට් කෙනෙක් ගත්තොත් එයා ඩිසයින් පැටන්ස් දන්න සොෆ්ට එන්ජිනියරින් ප්‍රින්සිපල්ස් දන්න දැන්යට තියෙන ඒව ඇප්ලයි කරන්න ඇප්ලයි කරන එක විතර ඕනම ෆ්‍රේම් එක ඒක ඇප්ලයි කරන්න එයාට පුළුවන් AI ටූල් වල සපොට් සපොට් එක ගන්න. රයිට්. නමුත් AI ටූල් ඔය දේවාට කරලා දෙන්න හොඳ නෑ. එයා කරලා දෙයි. නමුත් වා දැනගන්න ඕනේ එයා මොකද්ද මේ කරලා දෙන්නේ කියලා. වට නැත්තම් වා මේ වාගේ සම්පූර්ණ මේ ඇප්ලිකේෂන් එකම වා ඩිවෙලොප් කරන මේ ඉම්ප්ලිමන්ටේෂන් එකම මේ ඒ තව කෙනෙක් කියලා ජෙනරේට් කරගත්ත එක. ඔව්. දැන් ඕකට හොඳ උදාහරණයක් මේ නිරොස් සර් කියපු උදාහරණයක් මම මේ කියන්නේ. මේ ඉස්සර තිබ්බේ අපි ප්‍රෝග්‍රෑමින් කරේ ඇසෙම්බලි ලැන්ග්වේජ් එකේ. ඔව්. මේ මම මතකයි මම කැම්පස් එකේදී ඇසෙම්බලි ලැන්ග්වේජ් එකෙනුත් ප්‍රෝග්‍රෑම් ඉගෙන ගත්තා. ඒකෙදී අර හැම ස්ටෙප් එකක්ම ෆෝ ලූප් එකක් වුණත් ඒවා හැම ස්ටෙප් එකලිය. දැන් එහෙම ඉගෙන ගන්න ඒ ඇසෙම්බලි ලැන්ග්වේජ් එකකින් සොෆ්ට්වෙයාර් එකක් කරද්දී ලොකු මහන්සියක් ගන්න වෙනවා. හරිද? ගොඩක් ලොකු ප්‍රොජෙක්ට් එකක් කරන්න ගොඩක් අමාරුයි. රයිට්? හැබැයි ඊට පස්සේ ඉන්ට්‍රොඩියුස් වෙනවා කම්පයිලර් කියන එක. අපිට නෝමල් මේ අපි දැන් දන්න විදියට මේ කෝඩ් එක ලියලා තේරෙන විදියට ලියලා ඒක කම්පයිල් කරන්න පුළුවන් මැෂින් ලැන්ග්වේජ් එකට. එතකොට ඒ දවස්වල හිටපු සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර්ස්ලා මොනව හිතන්නේ නැත්. අයියෝ අපේ ජොබ් ඉවරයි අපිට මේක කරගන්න ඕනේ. අපි දැන් ඇසෙම්බලි ඒ කියන්නේ අපි මේක ඇතුලේ තියෙන ඇතුලේ මෙමරි ලොකේෂන් එක හැදෙන්නේ කොහොමද? මොකද ඇසෙම්බලි වලින් අපි මෙමරි ලොකේෂන් එක හදන්න ඕන. මැනුවලි එතන හදන්න. ඊට පස්සේ වැලියු එක එතන අසයින් කරන එකත් මැනුවලි කරන්න ඕන. දැන් වගේ int x කියලා ගැහුවම x කියලා මෙමරි ඇලොකේට් වෙනවා 32 bit වල. එහෙම බෑරකේ හරියටම දෙන්න ඕන. කොතන ඉඳන් කොතෙන්ටද මෙමරි එක ඇලොකේට් වෙන්න ඕනේ කියලා වගේ දෙනවා. දැන් ඒක දැන් අපි දැන් එහෙම මැනුවලි කරේ නැති වුණාට හැබැයි අපේ ඔළුවේ තියෙන්න ඕන ෆන්ඩමෙන්ටලි මේ ඇතුලේ මෙන්න මේක තමයි වෙන්නේ කියලා. මොකද ඒක ඒ නොලෙජ් එක නැති කෙනෙක්ට එයාට සොෆ්ට්වෙයාර් එකක් බිල්ඩ් කරලා එළියට දාන්න පුළුවන්. හැබැයි සොෆ්ට්වෙයාර් එකේ රිලයබිලිටි එක ඒ සොෆ්ට්වෙයාර් එක මේ රෝබස්ට්ද ඒ සොෆ්ට්වෙයාර් එක මේ ස්ටේබල්ද ඒ පර්ෆෝමන්ස් එක කොහොමද ඒ දේවල් එයාට ඉම්ප්‍රූව් කරගන්න බැරි වෙනවා. කොච්චර ස්කේලබල් දැන් අපි ඉන්නේ අතර ගොඩක් අපි ඩෙවලොප් කරන ඩිස්ට්‍රිබියුටර් සිස්ටම් ගත්තම ස්කේලබිලිටි කියන එක වැදගත් දෙයක්. මොකද පර්ෆෝමන්ස්. ඔව්. එයාට ඕන පුළුවන් දැන් ඔය ෆන්ඩමෙන්ටල් ඕන නැති කියන කවුරු හරි ඉන්නවනම් එයාට පුළුවන් මේ තොග කඩේකට හරි මොකක් හරි සිල්ලර කඩේකට සොෆ්ට්වෙයාර් එකක් ගහලා ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ඒක සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් නෙවෙයි හැබැයි. සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් කියන්නේ එතනට විතරක් ලඝු කරන්න බෑ. අර නේද? සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් කියන්නේ ගොඩක් බ්‍රෝඩ් ස්පෙක්ට්‍රම් එකක් නේ. මේක ඩිස්ට්‍රිබියුටඩ් ඇප්ලිකේෂන්ස් තියෙනවා, කම්ප්ලෙක්ස් සිස්ටම්ස් තියෙනවා, රයිට්? ඒ ඉම්ප්ලිමන්ටේෂන් වලදී අපිට ගොඩක් දේවල් හිතන්න දෙලා තියෙනවා. රයිට්? මේ හැම දෙයක්ම අපේ මේ AI යාළුවා හිතන්නේ නැහැ. එයා ගොඩක් වෙලාවට මේ පොඩි කෝඩ් එකක් වාට ජෙනරේට් කරලා දෙනවා විතරයි. අර දේවල් හිතන්න පුළුවන් ඉංජිනේර කෙනෙක් තමයි අතට ඉන්ඩස්ට්‍රි එකට අවශ්‍ය. නැතුව මේ AI ටූල් එකක් එක ප්‍රොම්ප්ට් එකක් ගහලා කෝඩ් එකක් ජෙනරේට් කරා පල්ලියට මම සොෆ්ට්වෙයාර් ඉංජිනේර කෙනෙක් කියලා අමාරුයි නේද? ඔව්. දැන් ගොඩක් අය හිතන්නේ මේ දැන් ඔය ෆන්ඩමෙන්ටල්ස් ඕනේ නැහැ කියන කට්ටිය මම හිතන්නේ ෆෝ ලූප් එකක් අපි ඉගෙන ගන්න ඕනේ නැහැ. අපි ඇරේ x කොහමද හැදෙන්නේ මේ ඒ හැදෙන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න ඕනේ නැහැ. අපිට ඕන සොෆ්ට්වෙයාර් එක ප්‍රොම්ප්ට් එක දුන්නාන් පස්සේ මෙන්න මේ එන්ඩ් පොයින්ට් එකක් හරි මොකක් හරි එකක් ගහලා දෙනවා කියලා හිතාගෙන ඉන්නවනේ. දැන් එහෙම හිතාගෙන ඩෙවලොප් කරන ඇප්ලිකේෂන් එකක් එයාට පුළුවන් ද තව ටිකක් ඉම්ප්‍රූව් කරන්න. මොකද රික්වයර්මන්ට්ස් කියන ඒවා වෙනස් වෙනවා. රයිට්? සමහර වෙලාවට රික්වයර්මන්ට්ස් මේ අපි හදන්න ඕන. දැන් ඉස්සර වගේ නෙවෙයි සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් වල ඉස්සර නම් ක්ලයන්ට් ඉන්නවා. ක්ලයන්ට් අපිට රික්වයර්මන්ට් ටික දෙනවා. ඩෙවලොපර් ඉන්නවා. හරි මේ රික්වයර්මන්ට් ටික මම ඔයාලට කරලා දෙන්න. දැන් ඒ මොඩල් එක ඒ කල්චර් එක දැන් නෑ ඇත්තටම අඩුයි. මොකද ඒ රික්වයර්මන්ට්ස් ඔක්කොම දැන් ෆිල් වෙලා ඉවරයි. ඒවට සොලියුෂන්ස් හදලා ඉවරයි. දැන් සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් ෆීල්ඩ් එක අපි සර්වයිව් වෙන්න ඕන නම් අපි අලුතෙන් රික්වයර්මන්ට්ස් හදන්න ඕන. ඒ රික්වයර්මන්ට්ස් අපි පිච් කරන්න ඕන ක්ලයන්ට්. කියන්නේ මේ ඇත්තටම දිනුක මේ කියන්නේ නන් ෆන්ක්ෂනල් රික්වයර්මන්ට්ස්. ඒක කියන්නේ උදාහරණයක් විදියට
දැස් ගොඩක් දිලාට අපි ඇකඩමික් බොඩිස්ල අපි තයින්න සොෆ්ට ඉජිනියන් කියන මේ කෝඩ් එකක් ලියන එකක් විතරක් කියලා නවා නමුත් සොෆ්ට ඉජිනියරින් කියන්නේ කෝඩ් එකක් ලියන එක වන මෙතනින් හට මේ සොෆ්ටෑ මේ ඉම්පලිමෙන්ටේෂන් එක මේ ලියපු කෝඩ් එක ටෙස් කරන්න ඕනේ මේක බිස්නස් අපේ ඇපලිකේෂන්ට නැතම් බිස්නස් රික්වාමට එක සපෝට්ද ඊටත් පොඩ්ඩක් ස්ටේජසල්ට කලින් ගන්න අප SDC වල ලි ස්ටේජසල්ට ගියොත් රික්වාමට එක හරියට ගැද කරන්න ඕනේ සමලට කලයින්ට අපිට හැම රික්වාමට යම දෙන්න අපිට පුළුවන්ගෙන ඕනේ ප්‍රශ්නහලා හරි රික්වාමට එක ගන්න එලියට අනිවාරය මේවට කොච්ච ඒ අනතවගේ යාලුව මං කවදත් ඒ වැරදි කියන්න මේ වගේ ඒ යෝ අනිවාරම ඒ ඉන්ඩස් ඒ අනිවාරෙන් අවශ්‍යයි එයා අපේ යාළුවෙක් හැබ මේ ඔක්ලෑම් වෙලා තියෙන මේ යාළුවට ඔක්කෝ වැඩටික බාර දෙන්න හදලා ඒක කරන්න බැරි වැඩක් කරන්න බැරිට මොකද දැන් සොෆ්ට ඇන්ජිනියරින් ෆීල්ඩ් එකේ ඒ අයිත් එක්ක දැන් ලොකු මේ එවලූෂණයක් යනවානේ කියන්නේ ඇත්තන එවලූෂණයක් කියන්නේ මේ නිකං අර භීෂණය වගේ අපි කියන්න අපේ භාෂාව මේ ඒයි භීෂණයක් ඇවිල්ල තියෙන ඉති ඒකත් එක ගොඩක් අයි හිතනවා හරි මං ඒයි ටූල් එකක් තමයි දැන් මාස්ට කරන්න ඕන මට මේ ෆන්ඩමෙන්ටල් සෝන් නෑ කියල සමට එම ඉතනකත් හරිමකද යාලිතින් ඇත්තටම මේ ඉන්ඩස්ට්‍රේකට ආපු ඉන්නගෙන එන්නවේ අලුත එන්න බලාගෙන එන්න බලගෙන එලියෙන් පේන ටිකනේ හැබැයි ඉතින් ඒයි කියන කර අපි දැන් කතාකර ටූලන ඒ ඉතින් අපිත් ඒ අයිත් එක් ඒයි ටූල්ස් එක්ක ඉවෝල්වෙන් නෝන අපිත් ඒවා යස් කරන්න ඕන හැබැයි එහෙම යස් කරා කියලා අපිට ෆන්ඩමෙන්ටල්ස් අමතක කරන්න බෑ මොකද දැන් ගහක් වුණත් හොඳ මුල් පද්ධතියක් තියෙනවනම් එයාට ඒ ගහට ඕන මේ පරිසර තත්ත්වයක රැඳීල ඉන්න පුළුවන් හරිද හොඳ මූල පද්ධතියක් නැතිවුණොත් හොඳින් තියෙන හොඳ පරිසර පද්ධතියක් තියෙන වෙලාට ඉන්න පුළුවන් පොඩි හරි හුළඟක් ආවගම ඒක එයාට සවයි වෙන්න බෑ ඉතින් මේ සොෆ්ට්වෙයාර් ඉන්ඩස්ට්‍රි ෆීල්ඩ් එකත් ඒ වගේ තමයි අපි හොඳ අපේ ෆවුන්ඩේෂන් එක හදාගත්තොත් අපිට මේ මොන මේ එවලූෂන් එක ආවත් අපිට පුළුවන් මේ ඉන්ඩස්ට්‍රි එකේ සවයි වෙන්න ඒ සවයිමන්ට් එකට අනිවාර්යයෙන්ම ෆන්ඩමෙන්ටල්ස් අවශ්‍යයි මේක තව විදිහකට කිව්වොත් දැන් මේ දවස්වල කොච්චර සෙල්ෆ් ඩ්‍රයිවිං වෙහිකල්ස් ආවත් තාමත් වඩ මැනුවල් ඩ්‍රයිවිං පුළුවන් වෙන්නේ නොන්නේ අනිවාර්යයෙන්ම තාම මැනුවල් ගියර් එක ඕන වෙන අවස්ථා තියෙනවා තාම තියෙන්නේ වාහනේ කොච්චර සෙල්ෆ් ඩ්‍රයිවිං වුණාට දැන් ඔච්චර දැන් ඔටෝමේටඩ් කියනවනම් ඇයි තාම මැනුවල් මේ වාහන හදන්නේ ඒවා යන්න දැන් නිකන් නෝමල් පාරක යන්න අවුලක් නැහැ හැබැයි ඕෆ් රෝඩ් වගේ කිසිම බාධාවක් නැති ඕෆ් රෝඩ් යද්දි එහෙම යද්දි පුළුවන් හැබැයි මේ සොෆ්ට්වෙයාර් ඉන්ඩස්ට්‍රි කියන ගමන මේ අර මල් අතුරපු ගමන්නේ සෑන් ඕෆ් රෝඩ් නේ ඕෆ් රෝඩ් අනිවාර්යයෙන් ඕෆ් රෝඩ් වගේම පාර වෙනස් වෙනවා පාර වෙනස් වෙනවා මේ යනකම් පාර වෙනස් වෙනවා අපි ඔක ටෙක්නිකලි කිව්වොත් අද අපි මේ වැඩ කරන ෆ්‍රේම්වර්ක් තව මාසයකින් හොයාගන්නවත් නැති වෙන්නේ නැතිව තව මාසයකින් වෙන්න එකපාරටම අලුත් ෆ්‍රේම්වර්ක් එකක් එනවා හැමෝම කතා කරන්න ගන්නවා ඒ ගැන දැන් අපිට පුළුවන් වෙනවනේ ඒක ටග් ගාලා ඒ ෆ්‍රේම්වර්ක් එකට ඇඩැප්ට් වෙලා එන්ටර්ප්‍රයිස් කේස් ඇප්ලිකේෂන්ස් ඩෙවලොප් කරන්න පුළුවන් වෙන්න ඕනේ හරි දිනුක දැන් ඔයා හැම සෑන ඉන්ටර්වියු ප්‍රොසෙස් වලට ඉන්වෝල්ව් වෙනවා ඇති නේද අනිවාර්යයෙන් හරි දැන් මේ AI tools වලට එක්ක සහ මේ ෆන්ඩමෙන්ටල්ස් ඕන් නෑ කියන වගේ ඕඩියන්ස් එකක් අනිවාර්යයෙන්ම ඉන්ටර්වියු ප්‍රොසෙස් ටු යනවා කොහොමද වගේ එක්ස්පීරියන්ස් එක ඒගොල්ලෝ ඒ වගේ කැන්ඩිඩේට්ස්ලා ඉන්ටර්වියු කරද්දී කොහොමද ඔයගොල්ලෝ ඒවට ෆේස් කරන්නේ දැන් අපි ඇත්තටම කිව්වොත් ඉන්ටර්වියු එකක් කරද්දී මට අහුවෙලා තියෙනවා දැන් ප්‍රොජෙක්ට් ගොඩක් කරලා තියෙනවා CV එකේ ප්‍රොජෙක්ට්ස් ගොඩක් කරලා තියෙනවා ලොකු ඉන්ට්‍රොඩක්ෂන් එකකුත් දීලා තියෙනවා හැබැයි එයාලගෙන් ප්‍රශ්නයක් ඇහුවම එයාලට උත්තරයක් දී ගන්න බෑ මේ මොකද්ද මේ කරේ කියලා එයා රික්වයර්මන්ට් එක දන්න මම මේ හැදුවේ මෙන්න මෙහෙම දෙයක් කියලා එතනින් එහාට හරි මම අහනවා වගේ හරි ඔයාලට දැන් මේ වගේ වෙලාවක මට හොඳට මතකයි මේ බුකින් ඇප් එකක් හදපු ළමෙක් ආවා එහෙම මම ප්‍රශ්නේ වැලින්ඩෝගේ අනිවාර්යයෙන් හරි ඕකේ මේ ඒ බුකින් සාමාන්‍යයෙන් බුකින් ඇප් එකක් අපිට හදන්න කියන්නේ ඒ ඇප්ලිකේෂන් එක හදන්නාන් පස්සේ අපිට එන පළවෙනි ප්‍රශ්නේ මොකද්ද අපිට එන පළවෙනි ප්‍රශ්නේ එකම වෙලාවක එකම ටිකට් එකම සීට් එක බුක් කරොත් මොකද්ද කොහොමද අපි ඒක හැන්ඩල් කරන්නේ හරි ඕකේ රයිට් ඒක හැන්ඩල් කරන්නේ කොහොමද ඒකනේ මෙතන ඇත්තටම ප්‍රොබ්ලම් එක මේ
නැතුව මේ කලික් කල බට්නයක් කලික් කලා හරි මේක බුක් කරා කියන එක නෙවෙයි මෙතන වෙනම ඉංජිනරින් පාට් එකක් තියෙනවා. මං එයාගෙන් ඇහුවම ඔයාට මේ ඇප් එක ඩෙවලොප් කරන්න එද්දී ඔයා හිතපු ප්‍රධාන පළවෙනි ප්‍රශ්නේ මේ සෝල්ව් කරන්න හිටපු ප්‍රශ්නේ මොකක්ද? දැන් ප්‍රොබ්ලම් එක සෝල්ව් කරන්න නේ යා මේ ඇප්ලිකේෂන් එක සොලියුෂන් එකක් දෙන්නේ. ඔයා දැන් මේ IT සොලියුෂන් එකක් දුන්නේ බිස්නස් සොලියුෂන්. දැන් මොකද්ද ඔයා සෝල්ව් කරන්න හදපු ප්‍රොබ්ලම් එක? ඒකට උත්තරයක් දෙන්න බැරි. එයා කියන්නේ ඇප් එකක් ඩෙවලොප් කරා ටිකට් බුක් කරන්න. හරිද? දැන් ඒ පළවෙනි දේ. එතකොට මම ඊට පස්සේ මම ප්‍රශ්නේ දුන්නා. මම කිව්වා හරි. ඔයා හිතන්න දැන් එකම වෙලාවකට සීට් එකක් බුක් කරලා මොකද්ද කරන්නේ? කොතනින්ද ඔයා ඒක හදන්න ඕන? කොතනද ඔයා ඇඩ්‍රස් කරන්න ඕන ලේයර් එක මොකක්ද? DB ලෙවල්ද, සර්විස් ලෙවල්ද, නැත්නම් ෆ්‍රන්ට් එන්ඩ් එකෙන්ද? ඉතින් එයා ඇත්තම කිව්වොත් ඒ ලේයර්ස් ගැනවත් අයිඩියා ගන්න නමුත් හැබැයි ප්‍රොජෙක්ට් එක කරලා ඔය ප්‍රොජෙක්ට් එකේ ඩෙමෝ එක මේ එයාගේ LinkedIn එකට ගිහිල්ලා බැලුවම අපි සාමාන්‍යයෙන් ඊට පස්සේ බලනවා LinkedIn ගිහිල්ලා LinkedIn එකේ එයාගේ ප්‍රොජෙක්ට් එකේ ඩෙමෝ එකක පොඩි වීඩියෝ එකක් දාලා තිබ්බා. ඒක දැක්කම සම්මයා නම් මාරු ඩයල් එකක් කියලා හිතුණා. ඉතින් එතන ඇත්තට මේතර පොත්ත විතරයි. හරයක් නෑ. යන්න ඒ කියන්නේ මේ දැන් ඒ කියන්නේ මේ කෝ එකක් නැති කල්චර් එකක් බිහිවගෙන යනවා නේද? අනිවාර්යයෙන්. ඒ කියන්නේ මේ ඒකට මොකද හිතන් දිනක? ඒක ඇත්තනම ගොඩක් භයානකයි. ගොඩක් භයානකයි නේ. මොකද ලංකාවේ සොෆ්ට්වෙයාර් ඉන්ඩස්ට්‍රි එක කියන්නේ ලංකාවට ලෝකෙන් ඉන්ටර්නැෂනලි ලංකාව සොෆ්ට්වෙයාර් ඉන්ඩස්ට්‍රි එක අයිඩෙන්ටිෆයි කරන් ඉන්න විදිය හොඳ පොසිටිව් තැනක තියෙන. ඉන්දියාව පාකිස්තාන ඔය අනිත් රටවල් වලට වැඩිය මොකද මම වැඩ කරන කම්පැනි එකේ වුණත් ඒක අපිට දැනලා තියෙනවා. හොඳ ලංකාවේ හොඳ රෙකොග්නිෂන් එකක් තියෙන. බේසිකලි අපේ ඉන්ජිනියර්ස්යි ක්වොලිටි එක හොඳයි. ක්වොලිටි එක හොඳයි. ඒ ක්වොලිටි එක හොඳ වෙලා තියෙන ඒගොල්ලන්ට හොඳ අර ගහක හොඳ මුල් පද්ධතියක් තිබිලා තියෙනවා. මොකද ඕනම සොලියුෂන් ඕනම ප්‍රොබ්ලම් එකකට සොලියුෂන් එකක් දෙන්න පුළුවන් පොටෙන්ෂල් එක තියෙනවා. පොටෙන්ෂල් එක තියෙනවා. ඒවර ෆන්ඩමෙන්ටල්ස් හොඳට ඔළුවේ තියෙනවා. කියන්නේ ඒගොල්ලෝ ඇත්තටම බැලුවේ සොෆ්ට්වෙයාර් එකක් ඩෙවලොප් කරනවා නෙමෙයි කොහොමද මේ ප්‍රශ්නේ විසඳන්නේ කියන එක. මේ සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් එක සොලියුෂන් එක කොහොමද දෙන්නේ කියන එකයි බැලුවේ. ඉන්ජිනියරින් බැලුවේ. ඉන්ජිනියරින් හරියටම බැලුවොත් ඉන්ජිනියරින්. ඒවා ප්‍රශ්නයකට සොලියුෂන් එකක් හොයනවා. සොලියුෂන් එක හදනවා අලුතෙන්. අනිවාර්යයෙන්. ඒකට ඔයාට අන්ඩර්ස්ටෑන්ඩින් එක තියෙනවා. දැන් එතකොට දිනුක මං අහුවොත් දැන් මට අප ප්‍රශ්නයක්. දැන් අපි ඇත්තටම දැන් කම්පියුටර් සයන්ස් නැත්නම් මේ ෆන්ඩමෙන්ටල්ස් වලට ෆෝකස් කරනවා රයිට්. නමුත් ඉන්ටර්විව් ප්‍රොසෙස් එකේදීත් අපි ෆන්ඩමෙන්ටල් ඔක්කොම එවලුවේට් කරලා ඔක්කොම කරනවා. ඊට පස්සේ ඇතුළට ආවට පස්සේ කියන්නේ අපි කම්පැනිස් වල ඇතුළට හරි ෆ්‍රීලාන්සින් ඉන්ඩස්ට්‍රි එකට ඇතුළට ආවට පස්සේ ආයිමත් එන්නේ මේ AI. AI tools පාවිච්චි කරන අර ප්‍රොජෙක්ට්ස් වැඩ කරන්න. ඕක දිහා දැකපු අර ඔඩියන්ස් එක සමහරට හිතුවොත් දවසන්තිමේද AI tools එක්කනේ මේ ගමන යන්නේ. ඉතින් එයාටම මේක බාර දෙන්න පුළුවන් නේ කියලා හිතුවා. ඒක එහෙම දැකලා නේ ඇත්තේ මේ. ඒක දැකලා තමයි මම හිතන්නේ ඔය ප්‍රශ්නේ අහන්නේ. ප්‍රශ්නේ අහන්නේ ඒ හින්දා නේද? ඕක මේ මම කැම්පස් එකේ ඉගෙන ගන්නකොට අපිට තිබ්බ ඔය ඇසෙම්බලි ලැන්ග්වේජ් ඉගෙන ගන්න. ඊට පස්සේ ඒ කියන්නේ බේසික් කන්සෙප්ට් තිබ්බා. හැබැයි ඒ කන්සෙප්ට් ඉන්ඩස්ට්‍රි එකේ එතකොට යූස් වෙන්නේ නෑ වැඩිය. ඉන්ඩස්ට්‍රි එකේ දවස්වල තිබ්බේ රියැක්ට් ඇන්ගියුලර් තිබ්බා. රියැක්ට් එතකොට ආව වගේ ආවගේට 2016 වගේ කියන්නේ. ඉතින් අපි බැලුවේ ඇයි දැන් මේ උගන්වන්නේ නැත්තේ? ඇන්ගියුලර් උගන්වන්නේ නැත්තේ ඇයි? රියැක්ට් උගන්වන්නේ නැත්තේ ඇයි? ඇයි අපිට මේ ඇසෙම්බලි කෝඩ් එක උගන්වන්නේ? ඇයි අපිට මේ දේව මේ මෙමරි ඇලොකේෂන් පොයින්ටර්ස් උගන්න දැන් C වලින් තමයි අපිට ඒ පොයින්ටර්ස් අරන් මේ ගන්නේ. ඇයි මේ C උගන්වන්නේ? අපි ඇත්තටම මේ අපි සතුටු වුණේ ඒ කෝස් එකේ. ඇත්තටම දිනුක ඔයා මේ වගේ ඊළඟ ප්‍රශ්නෙට උත්තර දෙන්න හදන්නේ. ඇත්තටම මේක තමයි ඇත්තටම දැන් නේදල්ස් ඉන්න චැලෙන්ජින්ග් ටොපික් එකක්. රයිට් කවුරුත් වැඩි කතා කරන්නේ නැහැ. නමුත් ඇත්තටම මේක තමයි මේ එන්න හදන්නේ එළියට. ඇයි අපි මේ සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් ඉගෙන ගද්දී ඩේ ෆස්ට් පළවෙනි දවසේ ඉඳන්ම මේ රියැක්ට් ඇන්ගියුලර් ෆ්‍රේම්වර්ක් ස්ප්‍රින්ග් බූට් මේවා ෆෝකස් කරන්නේ නැතුව මේවා මේ අන්තිමට නුගන්නන්නේ දව පටන් ගන්නෙම ෆෝ ලූප් එකක් ගන්න. ෆෝ ලූප් මොකද මේ ඩබල් ලූප් වලින් ඇබ්ස්ට්‍රැක්ෂන් කියයි එන්කැප්සුලේෂන් කියයි ඊට පස්සේ ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් කියයි මෙන්න මේ වගේ
බේසික් කෝයකින් පටන් ගන්න හැබැයි කවදවත් අපි ඇස්චල් ප්‍රජෙක්් එකක් ලියන්න ගියාම මේ විදිරම යුස්සනවාද කියලා පේනෙත් නෑ මොකදර ෆ්‍රේම්වර්ක් යස් කරන්නේ ඇති අයි අපි එතන්ට කෙලිම ඒක ගෙන ගන්න ඇත්තේ ඇයි මේ තාම ගෙන ගන්නේ එකත මම දැන් කියාගෙනාවත් ඒක අපි සතුටු වෙන තැනකින් දෙයක් පටන්ගන්නව කියලා කියන්නේ මම හිතන්න එක සාර්ථක ගමනක් නෙවෙයි ඒ කියන්නේ ඇකඩමික් කෝස් එකක් ගත්තත් අපි සතුටු වෙනවනම් මේක උගන්නන දේවල් වලින් මම කියන්නේ අනේ මරු මේක නම් මේක මාරු මේ එන්න වව් කියලා එහෙම හිතෙනවනම් ඒ කෝස් එක ගැන පොඩ්ඩක් දෙසරයක් හිතන්න ඕන. ඔයා ඒ කෝස් එක කරද්දි ෆ්‍රස්ට්‍රේට් වෙනවනම් මොකටද මේ ඉගෙන ගන්නෙ? ඇයි මට මේ ඕන මේ පොඩි දේවල් නේ මේවා දැන් අපි පාවිච්චි කරන්නේ නැහැ නේද කියලා වගේ එහෙම දැනෙනවනම් මම හිතන්නේ ඒ කෝස් එක ටිකක් හොඳයි. මොකද ඒ කියන්නේ ෆන්ඩමෙන්ටල්ස් උගන්වන. අපි දැන් ඒ ෆන්ඩමෙන්ටල්ස් ඉගෙන ගන්න නැතුව අපි කෙලින්ම ඇයි දැන් ඔය හුනේ රියැක්ට් ඊට පස්සේ මේ ඇන්ගියුලර් වගේ ෆ්‍රේම්වර්ක් වලට උගන්වන්නේ නැත්තේ ඇයි කියලා. හරි. ඕකට එකම උදාහරණේ. ඒ කියන්නේ මම කලින් කියපු එකම තමයි. ඔයා හොඳ ෆවුන්ඩේෂන් එකක් නැතුව බිල්ඩින් එකක් හදලා. ඒ බිල්ඩින් එකේ ෆවුන්ඩේෂන් එකක් ඇත්තෙම නැහැ. කෙලින්ම ගලවල ටික බැඳලා සමහරට ඒක අර මේ බැඳලා ඒකේ කිසිම ඩිසයින් එකක් නැහැ. ඒකේ දාන කම්බිය උනත් අපි ඉන්ජිනියරින් වලින් බලන්නේ මොන කම්බිය ඒ එහෙම මුකුත් ඩිසයින් එකක් නැහැ. ඔයා ගෙයක් හදනවා. ඔහේ නිකන් හදනවා. හදලා ගේ හොඳම ටයිල් එකකින් ටයිල් කරනවා. ඔව්. බැලුවම ලස්සනයි. ඔව් හොඳම මේ තීන්ත එක ගන්න. හොඳ. එළියට පේන පොත්ත හොඳ මේකෙන් කරනවා. හැබැයි ඇතුලේ ෆවුන්ඩේෂන් එක ඒ ඩිසයින් එක ආකිටෙක්චරල් ඩිසයින් එක හොඳ එකක් නෙවෙයි. කියන්නේ දිගු ගමනක් යන්න බැරි වෙනවා. කියන්නේ එයාට මම එකයි කිව්වේ software engineering field එකේ survive වෙන්න බෑ. software engineering field එකට enter වෙන්න පුළුවන්. enter වෙන්න පුළුවන් survive වෙන්න බෑ හැබැයි. සමහර වෙලාවට දැන් නම් ඇත්තටම කිව්වොත් ඕක අඳුරගෙන තියෙන නිසා companies software engineering field එකට enter වෙන්නත් බෑ. දැනේ. මොකද ඒක බලලා තමයි ගන්න. මොකද තාමත් ඉන්ටර්වියු ප්‍රොසෙස් එකේදී ෆන්ඩමෙන්ටල්ස් එවලුවේට් කරන එක අනිවාර්යනේ. අනිවාර්යයි. මොකද ඉන්ටර්වියු එකක් කරන්න ගියාම අපිට කම්පැනි එකකින් ක්‍රයිටීරියා එකක් දෙනවනේ. මෙන්න මේවට ඕකේ දන්ද මේ කැන්ඩිඩේට් කියන්නේ අපිට බලන්න වෙන්නේ. ඔව්. ඒ ක්‍රයිටීරියා වල තියෙන්නේ මම ඇත්තටම තාම දැකලා නැහැ ෆ්‍රේම්වර්ක් එක නම. අඩු ගානේ ස්ප්‍රින්ග් බූට් කියලාවත් දැකලා නැහැ. තියෙන්නේ ඩබල් OP concept cultural fit මේ ඕකේ තව තියෙනවා ඇටිටියුඩ් පැත්ත ඒවත් තියෙනවා මම කියන්නේ මම එතනට එන්න අර මේ ටෙක්නිකල් පැත්ත ගත්තොත් ෆන්ඩමෙන්ටල්ස් පමණයි තියෙන්නේ. දිනුකේ කියපු කතාවත් එක්කම ඊළඟ ප්‍රශ්නෙට එනවා. දැන් මේ AI අපේ අර යාළුවා එයා අපිට උදව් කරන්නේ දවස් අන්තිමේ මේ කෝඩ් එකක් කියන එක ඔප්ටිමයිස් කරන්න සහ කෝඩ් එකක් ජෙනරේට් කරන්න විතරයි. නමුත් ඕකේ ක්වොලිටි එක මෙෂර් කරන්න එයා අපිට ටෙස්ට් කේසස් පවා ජෙනරේට් කළා දෙයි. නමුත් ටෙස්ට් ඇෂුරන්ස් එක ඊට පස්සේ සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් කෙනෙක් කොහොමද කම්පැනි එකක් ඇතුලේ වැඩ කරන්නේ? කල්චරල් ෆිට් එක ඇජයිල් කල්චර් එක කොහොමද වැඩ කරන්නේ? කොහොමද ස්ටෑන්ඩඩ් සොෆ්ට්වෙයාර් ඩෙවලොප්මන්ට් ලයිෆ් සයිකල් එක අපි ඇකඩමික් වලදී ගන්න SDLC කියලා වෝටර්ෆෝල් කියයි අයිටරේටිව් කියයි ඔය මොඩල් වල කොහොමද වැඩ කරන්නේ? ටීම් එකක් එක්ක කොහොමද වැඩ කරන්නේ? මොකද සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් කියන්නේ තනියම යන ගමනක් නෙවෙයි. ඒක හරිය නිදිනුකනේ. අනිවාර්යෙන් වාට ටීම් එකක් එක්ක වැඩ කරන්න වෙනවා. ඒතර ටීම් එකක් එක්ක වාට කොහොමද වැඩ කරන්නේ? කොච්චර කොලැබොරේටිව්ද? කෝඩ් එක ලියනවා කියන්නේ ඇත්තට මේ ඉන්ජිනියර්ගේ කැරියර් එකෙන් 120ක්. ඔව්. ඊටු 180ම ඔව්. මම ඕක මේ ඔය පටන් ගත්ත තැනින් මම චුට්ටක් ආයි කියන්නම්. මම ඒ කල්චරල් ෆිට් එකට ජයිල් මේකට අපේ ටීම් කොලැබොරේෂන් එකට එනවා. ඊට කලින් මම නිකන් තව ටිකක් ඕක පැහැදිලි කරොත් දැන් මම අර කලින් කිව්වනේ මේ පොඩි තුග කඩේකට ප්‍රොජෙක්ට් එකක් ගහන්න නම් නැත්නම් මේ ක්‍රඩ් ඔපරේෂන් එක ගහන්න මේ AI එක යූස් කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඉන්ඩස්ට්‍රි එකේ තියෙන software distributed application ගත්තොත් enterprise level application ගත්තොත් මේ එක project එකක් එක application එකක් නෙවෙයි. ඒකට components තියෙන්න පුළුවන් මේ බර ගානක්. සමහරවිට 10ක් 15ක් 20ක් components තියෙන්න පුළුවන්. right? ඒ component එකක් Java වලින් හදලා තියෙන්න පුළුවන්. අනිත් එක Golang වලින් තියෙන්න පුළුවන්. අනිත් එක Python වලින් තියෙන්න පුළුවන්. ඒ requirement එකට අදාළ වෙන විදිහට ඒකට ගැලපෙන මේ programming languages use කරලා application components ගොඩක එකතුවක් තමයි මේ සම්පූර්ණ distributed system එකක් කියලා කියන්නේ industry එකේ තියෙන. එතකොට ඔයාට පුළුවන් ඕකේ
එක කොම්පොනන්ට් එකක් හදාගන්න පුළුවන් AI එකට කියලා. tool එකකට පාවිච්චි තව කොම්පොනන්ට් අනිත් කොම්පොනන්ට් එකක් හදාගන්න පුළුවන්. හැබැයි මේ කොම්පොනන්ට් අතර තියෙන ආකිටෙක්චර් එක මේ කොම්පොනන්ට් අතර තියෙන මේ කොම්පොනන්ට් ඔක්කොම එකක් විදියට හිතලා සොලියුෂන් එකක් AI එකට තාම දෙන්න බෑ. මොකද AI එකේ ගොඩක් ලිමිටේෂන් තියෙනවා. ලිමිටේෂන් තියෙනවා. දැන් ඔය කියන එක කම්පොනන්ට් එක ෆේල් වුණොත් මොකද වෙන්නේ? මොකද වෙන්නේ? එක කම්පොනන්ට් එකට එන ලෝඩ් එක දරා ගන්න බැරි වුණොත් මොකද කරන්නේ? මේ හැමදේම තාම අපේ අර AI යාළුවට නම් සපෝට් කරන්න නම් ටිකක් අමාරු. එයා කියනවා එක එක ඒවා. නමුත් ප්‍රැක්ටිකල් ඉම්ප්ලිමන්ටේෂන් වලදී ආයිමත් එයා කියන්නේ ඔය AI ඩෙවලොප් කරන ඕනම කම්පැනි එකක් කියන වචනයක් තමයි human in the loop කියලා. human AI ඔයා මේ කෝපයිලට් එකේ හරි මොන හරි එක ප්‍රොම්ප්ට් එකක් ගැහුවට පස්සේ අනිවාර්යෙන් ඔයාගේ ඉන්පුට් එකක් එයා ඉල්ලනවා මේක එක්සිකියුට් කරන්නද මේක ඕකේද මේක ඇක්සෙප්ට් කරන්න ඉන්නනවා. ඇයි AI එක ඔයාගෙන් ඇක්සෙප්ට් කරන්න කියලා ඉල්ලන්නේ? එතකොට AI එක එහෙම ඉල්ලන්න හේතුව තමයි අනිවාර්යව මේකට human decision එක අත්‍යවශ්‍යයි. human thinking එක දැන් ඔයාට මේ ප්‍රොම්ප්ට් එක දාලා කෝඩ් එක දුන්නට පස්සේ ඒක ඔටෝමැටිකලි ඒක බලලා ඒක ඔයා ඇක්සෙප්ට් කරන්න ඔයාට නොලෙජ් එක ෆන්ඩමෙන්ටල්ස් තියෙනවා. තව දෙයක් දිනුක මම දැකලා තියෙනවා මේ ගොඩක් අපේන අලුත් ජූනියර්ස්ලා හරිද කෝඩ් එක ලියලා ඔය කෝඩ් එක මොකක් කර AI tool එකට එහෙමම කොපි පේස්ට් කරලා කියනවා මේ කෝඩ් එක ඔප්ටිමයිස් කරලා දෙන්න. මං අහන ප්‍රශ්නේ තමයි ඇයි මේ ඔප්ටිමයිසේෂන් එක ඔයාට කරගන්න බැරි කියලා. මොකද AI tools දැන් ආවේ මේ අවුරුදු 5ක් 6ක්. ඊට කලින් හිටපු ඉන්ජිනියර්ස්ලා. ඒගොල්ලෝ ඔප්ටිමයිසේෂන් එක කරේ තනියමනේ. මොකද ඒ ගැන හිතන්නේ. දැන් ඒගොල්ලෝ පුරුදුලා ඉන්නවා මේක AI tool එකකින් කරලා දෙයි ඔප්ටිමයිසේෂන්. මම මොනවා හරි ලියන්න අරයා මට ඒක හරියට හදලා දෙයි. ඉතින් අපි කොහොමද දන්නේ AI tool එක කරලා දීපු ඔප්ටිමයිසේෂන් එක හරිද කියලා? හරිද කියලා. ඒ කියන්නේ මේ අපේ සොලියුෂන් එකට ගැලපෙනවද කියලා අපි දන්නේ නැහැ නේ. මොකද එකම සොලියුෂන් එක එකම විදියට නෙවෙයි ඒක හැමතැනටම හරියන්නේ නැහැ. ප්‍රොබ්ලම් ස්පෙසිෆික් වෙන සොලියුෂන්ස් තියෙනවා. එක ප්‍රොබ්ලම් එකකට මේ 100% හරියන සොලියුෂන් එක ඒ විදියටම ඊළඟ එකට දෙන්න බෑනේ. එතකොට AI එකකට AI එකක් කියලා කියන්නේ AI නෙවෙයි අතරම දැන් ඔයත් මුලින්ම කිව්වේ මේක මොඩල් එකක් ලැන්ග්වේජ් මොඩල් එකක්. ඒක large language වෙන්න පුළුවන් small language වෙන්න පුළුවන් language model එක. ඒක pre train කරපු data set එකක් තියෙනවා. ඒකත් එක්ක මේ යම් කිසි දෙයක් generate කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. artificial intelligence එක ඇත්තටම AI කියලා use කරන එක තරමද්දුරට වැරදි නේද? මොකද artificial intelligence කියන එක යන ජර්නිය එක හම්බෙච්ච එක ස්ටෙප් එක තමයි මේ ට්‍රේන් මොඩල්ස් කියන එක. එතකොට ඒකත් එක්ක ඔයාට තියෙන සොලියුෂන් එකක් ලෝකෙ දැනට තියෙන දෙයක්ම තමයි එයාත් අපිට ආයිමත් දෙන්න පොඩ්ඩක් වෙනස් කරලා හැඩේ වෙනස් කරලා දෙනවා. මේ මොඩල්ස් නැත්නම් මේ AI tools use කරනවා. AI කියන වචනේ පාවිච්චි කරන මොකද ඒක හැමෝම common use කරන එක. නමුත් ඇත්තරම AI නෙමෙයි. හොඳ විතර මේ pre trained models. හරි. නමුත් මම මේ ඉතුරු conversation එක ඉස්සරහට AI කියන වචනේ පාවිච්චි කරනවා. මොකද ඕක තමයි දැන් trendy ම වචනේ. හැමෝගෙම ඔළුවේ තියෙන AI. හරිද? right. ඔය AI journey එක අතරතුර මේ තව යාළුවෙක් කෙනා එන්න මෙහෙම low code no code කියලා. මෙයා ගැන මොකද ඔයා හිතන්නේ? ඒ යාළුවා කලින් හිටියනේ. කලින් හිටියා. කොහොමද හිටියා? Visual Basic හරි. drag කරා drop කරා මේව දැම්මා හරි. දැන් Visual Basic කියන එක සවයි උන්නෑන් ඇයි සවයිුන් නැත්තේ ඒකට බැරි වුණා මේ ඇත්තටම රියල් වර්ල්ඩ් අපිට ඒක පුළුවන් කෝස් එක අසයින්මන්ට් එකකට අවුලන්නේ රියල් වර්ල්ඩ් ප්‍රොබ්ලම් එක සෝල්ව් කරන සොලියුෂන් එකක් දෙන්න පුළුවන් පොටෙන්ෂල් එක ඒකට කියන්නේ ඒ කාලේ තිබ්බ ප්‍රොබ්ලම් ස්ටේට්මන්ට් එකට මොනවා හරි කරගන්න පුළුවන් වුණා. නමුත් දැන් එන ප්‍රොබ්ලම්ස් වලට සොලියුෂන් දෙන්න යාට කැපැසිටි එක මදි වුණා. දැන් ඊට වඩා ඇඩ්වාන්ස් ටෙක්නොලොජි ෆ්‍රේම්වර්ක්ස් ලැන්ග්වේජස් වලට අපිට එන්න සිද්ධ වුණා. ඔව් ඒක තමයි කිව්වේ අර මේ සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් ෆීල්ඩ් එක පරිසර තත්ත්ව තියෙනවා. ඒ හැම එකටම සර්වයිව් වෙන්න පුළුවන් විදියට ෆන්ඩමෙන්ටල්ස් හදාගෙන හිටියනම් ඔය ඕන එකකින් වැඩ කරගන්න පුළුවන්. ඔයාට ලෝ කෝඩ් නෝ කෝඩ් එපා කියලානේ මම මේ කියන්නේ. එපා කියන්නේ. ඒකත් කරන්න ඒකත් ඉගෙන ගන්න ඕනේ. ඒ දේවල් දැන් ඒකත් ඉගෙනගෙන ඒක යන ඒක නම් ඒ දවස් ඒ දැන් තියෙන ට්‍රෙන්ඩ් එක වෙන්නේ. හරි ඒකෙන් ඔයා ඒක කරන්න. හැබැයි ඕක ඉගෙනගෙන විතරක් ඔයාට මේ ඉන්ඩස්ට්‍රි එකේ සදාගෙන බෑ. කියන්නේ සොෆ්ට්වෙයාර් එන්ජිනියර් කෙනෙක් විදියට ඔයාට දැන් එන ලේටස්ට්ම ට්‍රෙන්ඩ් වලට ඇඩැප්ට් වෙන එක අනිවාර්යයි. දැන් හැමෝම AI
ටූල්ස් එක්ක ඒජෙන්ටික් ටූල්ස් කතා කරනවා කතා කරන අතර දැන්ගන්න ලෝකෝඩ් නෝකෝඩ් ෆලට්ෆෝම්ස් කෙන කතා තට සොෆ්ට එන්ජිනියන විදිර වටේවට ඇඩප් කරන්න වටේවට රෙසිස් කරන්න බෑ නමුත් අනිවාර්යයෙන්ම ඒවත් අපි තීරණය කරන්න ඕනේ මේ සොලියෂන් එකට ලෝකෝඩ් නෝකෝඩ් ෆලට්ෆෝර්ම්යක් ගැලපෙනවාද AI ටූල්ස්වල කොච්චර සපෝට්ටයක් ගන්නවද ඕරෝල් මේ ඩිසයින් එක කොච්චර ඩියවරබල්ද සස්ටේනබල්ද කියලා අනිවාර්යයෙන්ම ඔයාට ඉන්ජිනියරින් පාර්ට් එක කරන්න වෙනවා ඉංජිනීරින් පාර්ට් එක AI එකකටවත් ප්ලට්ෆෝර්ම් එකකටවත් කරන්න බෑ ඔයා තමයි ඉන්ජිනියරින් පාර්ට් එක කරන්න ඕනේ ඉන්ජිනියරින් පාර්ට් එක කරන්න ඔයාට ෆන්ඩමෙන්ටල්ස් ඕන අනිවාර්යෙන් ෆන්ඩමෙන්ටල්ස් කියන දවසන්තිම අපි ආයි මේ එන්නේ එක ෆන්ඩමෙන්ටල්ස් නැතුව මේ ඉන්ඩස්ට්‍රි එකේ සර්වයිව් වෙන්න බෑ කියන එකනේ රයිට් දිනුක තවත් මම මෙහෙම දෙයක් ඇහුවොත් අපි වැඩිපුරම ෆෝකස් එක දෙන්න ඕනේ ෆන්ඩමෙන්ටල්ස් ඉගෙන ගන්නද නැත්තම් දැන්ගෙන ෆ්‍රේම්වර්ක්ස් ඔය ලෝකෝඩ් නෝකෝඩ් ෆලට්ෆෝර්ම්ස් AI ටූල්ස් එක කොහොමද ප්‍රොම්ප්ට් එකක් දැන් ප්‍රොම්ප්ට් එකක් හරියට ජෙනරේට් කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න අපි දැන් ටූල් එකකට කොහොමද ප්‍රොම්ප්ට් එකක් දෙන්නේ ප්‍රොම්ප්ට් එක හරියට ජෙනරේට් කරන්න තව ටූල් එකක් පාවිච්චි කරනවා right මේවට අපි වැඩිපුරම ෆෝකස් එක දෙන්න ඕනේ මම මේ ඉගෙන ගන්න කෙනෙක් විදියට ඉන්ඩස්ට්‍රි එකට එන්ටර් වෙන්න බලාගෙන ඉන්න කෙනෙක් විදියට මේවටද වැඩිපුරම ෆෝකස් එක දෙන්න ඕනේ නැත්තම් අර ඔය ඒ හැමෝම කියන ඔය ට්‍රැඩිෂනල් ෆන්ඩමෙන්ටල්ස් වලට ෆෝකස් එක වැඩිපුර දෙන්න ඕනේ ඕකට උත්තරේ ඇත්තටම මෙතර වෙලා අහන් හිටපු කෙනෙක්ට දැන් දැන්ම තියෙනවා මම දෙන්න ඕනේ නෑ ඔකට උත්තරේ මම කියන්නම් ෆවුන්ඩේෂන් එක හරියට හදාගන්න හොඳ මූල පද්ධතියක් හදාගන්න ඕනේ ඔයාගේ කන්සෙප්ට් එක ඔලුවට තියෙනවා කන්සෙප්ට් එක ඔලුවේ තියෙනවා නම් ඔයාට ඕනම එකකට ඇඩැප්ට් වෙන්න. කෙනවා ඔයාගේ ඇකඩමික් පීරියඩ් එක කියන්නේ මේ සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් ජර්නි එකට එන්ටර් වෙන්න ගන්න කාලයෙන් 60%කට 80%කට වඩා හැව දෙන්න ඕනේ ඔයාගේ ෆවුන්ඩේෂන් නැත්තම් ඉන්ජිනියරින් ප්‍රින්සිපල්ස් ෆන්ඩමෙන්ටල්ස් ඩිසයින් පැටර්න්ස් කියන එක ඉගෙන ගන්න. අනිවාර්යයෙන් රයිට්. මොකද එතන තමයි ඉන්ජිනියරින් කියන එක තියෙන්නේ. සොෆ්ට්වෙයාර් ඩෙවලොපින් නෙවෙයි. සොෆ්ට්වෙයාර් ඩෙවලොපින් කරන්න පුළුවන් ඕන කෙනෙක්ට කරන්න පුළුවන් සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් කරන්න අමාරුයි සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් කරන්න ඔයාට නොලෙජ් එක තියෙන්න ඕන තියෙනවානේ දිනුක තවත් එක ප්‍රශ්නයක් තියෙනවා දැන් මේ අර ඔයාගේ අර ඒ යාළුවා ඉන්නවනේ හරිද මෙයා හින්දා දැන් මේ මම දැකලා තියෙනවා ගොඩක් කරාට මේ අපි කම්ෆර්ට් සෝන් එකට වැටෙනවා අයි මේ ඉස්සර දවස් 2-3 රෑ එළිය වෙනකන් නිදි මලාගෙන ඩොකියුමන්ට් හොයලා තමයි අපි ගොඩක් ඉම්ප්ලිමෙන්ටේෂන් ලියමු. මොකද ගොඩක් දේවල් අපි දන්නේ නැති දේවල් අපි හොයලා ලිව්ව සහැන. රයිට්? නමුත් දැන් මේ අපේ AI යාළුවෝ අපිට ඔය ඔක්කොම දැන් කරලා දෙනවා. ඒක හින්දා දැන් අපි ඉස්සර වගේ ඩොකියුමන්ටේෂන් කියවන්නේ හරිද? ආයිමත් මං කියන්න ඩොකියුමන්ටේෂන් එහෙම බලන්නෙම නෑ දැන් නේද? බලන්නෙම නෑ. අලුත් රිලීස් වර්ෂන් එක මොනවද වෙන්නේ කියලා බලන්නේ නෑ. අලුත් රිලීස් එකකින්ද මොනවද පාර්ට්නර් වර්ෂන් එකේ ගැලවුණ එක නැත්නම් බෑක්වර්ඩ් කම්පැටිබිලිටි එක තියෙනවද කියලා බලන්නේ. මේ ඔක්කොම දැන් අරයා කරයි කියලා හිතලා දැන් සෑහෙන කම්ෆර්ට් සෝන් එකකට කට්ටිය වැඩිගෙන යනවා. මේ ගැන මොකද හිතන්නේ? දැන් ওই ඩොකියුමන්ටේෂන් කියවන්නේ ඊට පස්සේ රිලීස් නෝට් එකක් අපි බලන්නේ නැහැ. හදන්නෙත් නැහැ ගොඩක් වෙලාවට. දැන් ඒක ජෙනරේට් කරනවා. ඒ දේවල් තියෙනවනේ. සාමාන්‍යයෙන් ඒක පුද්ගලානුබද්ධ වෙන්නත් පුළුවන්. හරිද? දැන් මම පෞද්ගලිකව ගත්තොත් කියවන්න කැමති නැහැ. කියවන්න කැමති. හැබැයි අපි ඩොකියුමන්ටේෂන් එකක් වුණත් ගත්ත කියවන්න කැමති නැහැ. හැබැයි අපිට අවශ්‍ය වෙලාවට කියවන්න වෙනවා. ඒ කියන්නේ අවශ්‍ය දේ ගන්න අපිට ඒක කරන්න වෙනවා. අපිට AI ටූල් එකක් යූස් කරලා අපිට පුළුවන් මේකෙන් අපිට ඕන දේ අරගන්න හෙල්ප් එකක් ගන්න. ඒ කියන්නේ එක්ස්ට්‍රැක්ෂන් එක කියන්නේ අපිට අවශ්‍ය දේ අර ඩොකියුමන්ට් එකෙන් එක්ස්ට්‍රැක්ට් කරගන්න ඉස්සර දවස් 2ක් ගියා නම් දැන් තප්පර 5යි දැන්ට අග්ගාලේ දේ කරගන්න පුළුවන්. ඒක කරගන්න පුළුවන්කම තියෙද්දි ඒක කරගන්න ඕන. ඔව් ඒ කියන්නේ ඒ ඇස්පෙක්ට් එකෙන් යූස් කරාට කමක් නැහැ කියලා දිනුක කියන්නේ. අනිවාර්යයෙන්ම. හැබැයි ඕකත් එක්ක ඒක අපි එක යූස් කරන්නේ අපේ ඩිසිෂන්ස් මේකින් වලට ඒවට අවශ්‍ය වෙන රිසෝසස් එක්ක ඒ අදාළ නොලෙජ් ගැදර් කරගන්නනේ. හැබැයි ඒකත් එක්ක අපි ඉම්ප්ලිමන්ටේෂන් පැත්තට ගියාම ඩිසිෂන් එක ගන්න තැන AI එකට දෙන්න හොඳ නැහැ. හොඳ රයිට්. ඩිසිෂන් එක ගන්න ඕන අපි. ඉන්ජිනියරින් පාර්ට් එක කරන්න ඕන අපි. ඒකත් AI එකට කරන්න පුළුවන් සමහර වෙලාවට. මොකද AI එක ට්‍රේන් වෙලා තියෙන විදිහට එයා මොනවා හරි ඩිසිෂන් එකක් දෙයි. අපි දන්නේ මෙයා හැලුසිනේටින් කරනවද කියලා. අපිට ඒක දැනගන්න වෙන්නේ අපේ නොලෙජ් එක තියෙනවනම්. ඒ නිසා අපි මේ ඩිසිෂන් එක ගන්න තැන ඉන්න ඕන. ඒක ඉඳලා අනිත් දේවල් වලට AI යූස් කරාට කමක් නෑ කියන එක තමයි මම කියන්නේ.
හැබැයි ඒකෙන් අපි වැටෙනනේ කන්ෆර්ට් සෝන් එකට. ඒ කන්ෆර්ට් සෝන් එකට වැටෙනවා කියන එක එකත් දෙක ඔය පැති දෙකක් තියෙනවා. හරිද? මම මේ කියන එක ගොඩක් අය මාත් එක්ක මේ විවාදයකට එන්නත් පුළුවන්. මම කියන්නේ අර රිසෝස් එකකින් මොන හරි දෙයක් එක්ස්ට්‍රැක්ට් කරලා ගන්න එක කියන්නේ සම්පූර්ණ ඩොකියුමන්ටේෂන් එකක් කියවන්නේ නැතුව අපිට අවශ්‍ය දේ විතරක් ඒකෙන් එක්ස්ට්‍රැක්ට් කරලා ගන්න එකට ඒකට කන්ෆර්ට් වුණාට කමක් නැහැ. ඩිසිෂන් මේකින් එකත් AI එකට දීලා ඒකෙත් අත පිහිද ගන්න තැනට කන්ෆර්ට් වුණොත් නම් එතන නම් එයාට සර්වයිවල් එකක් නැති වෙයි. කියන්නේ මම මෙහෙමත් ඇහුවොත් මේ ළඟදී දවසක් මට chance එකක් මේ මට මගේ ටීම් එකකින් මට chance එකක් වුණා PR එකක් බලන්න. pull request එකක් බලන්න. ඔව්. ඒකේ කෝඩ් ලයින් කිහිපයක් තිබ්බා. ඉතින් ඔය කෝඩ් ල මම කලින් මුතෝය කතාව කිව්වා මට මතක හැටියට. හරිද? කෝඩ් ලයින් දෙක තුනක් බලද්දි අර අලුතෙන් ඇඩ් කරපු කෝඩ් ලයින් ටික පේනවනේ ඉතින් අපිට. මං ඉතින් ගෙන්නලා ඇහුවා ඇයි මෙහෙම එක මේ ලයින් එක ලිව්වේ කියලා ඇහුවා. ටික වෙලා බලන් හිටියා. මූණත් ඇද කරගෙන ඕක AI එකෙන් ජෙනරේට් කරපු කෝඩ් ලයින් එක. මම නෙමෙයි ඕක දැම්මේ. අන්න ඒක. ඔන්න ඔය තත්ත්වයට දැන් ඇටිටියුඩ් කියන එක හැදිලා. අපේ තියෙන්න ඕන රෙස්පොන්සිබිලිටි එක තියෙන්න ඕන, accountability එක තියෙන්න ඕන. ඒක නෑ කියන්නේ එයාට සර්වයිව් වෙන්න බෑ මේ ෆීල්ඩ් එකේ. මොකද එයාට පුළුවන් වෙන්න ඕන එයා කරපු දෙයට වග වෙන්න. කියන්නේ අපේ අතින් ලියවෙන මේ හැම කෝඩ් ලයින් එකකම රෙස්පොන්සිබිලිටි එක තියෙන තමයි තියෙන්නේ. අපි ඔය git blame කියලා තියෙන්නේ ඒකනේ. අනිවාර්යයෙන්. අපි ඒකට රෙස්පොන්සිබල් වෙන්න ඕන. ඒ රෙස්පොන්සිබල් වෙනවා කියන එක මේ ඉන්ඩස්ට්‍රි එකට එනවා එන තැනදීම අපි වෙලා තමයි එන්නේ. අපිට ඒක බෑ මේ AI එකකින් තමයි මේක ජෙනරේට් කරේ කියලා අපිට දැනගන්න බෑ. එතකොට එයා දැනගන්න ඕන AI එකෙන් ජෙනරේට් කරා නම් එයා දැනගන්න එයා ඩිසයිඩ් කරන්න ඕන මේක මෙතෙන්ට දානවද නැද්ද? නැත්. ඒ අන්න එක මං කිව්වේ. ඒ ඩිසිෂන් එක ගන්න එක එයා කරන්න ඕන. කරන්නේ. AI එකට ජෙනරේට් කරගත්තට කමක් නැහැ. මේ කෝඩ් ලයින් 1000ක් මේ ලියන්න යන වෙලාව අපිට මේව කරගන්න පුළුවන් ඒක. හැබැයි ඒක අපි රිවිව් කරන්න ඕනේ. අපි AI එකෙන් කරපු දේ අපි රිවිව් කළා තමයි ඒක ඇක්සෙප්ට් කරන්න ඕනේ. ඇක්සෙප්ට් කරන. ඒ කියන්නේ ආයමත් ඒක රිවිව් කරන්න තරම් හැකියාවක් අපිට තියෙන්න ඕනේ. ඒක රිවිව් කරන්න අවශ්‍ය ෆන්ඩමෙන්ටල් නොලෙජ් එක අපි ගාව තියෙන්න ඕනේ. කියන්නේ බේසිකලි දවස් අන්තිමේදී AI tool එක නැති වුණොත් එකපාරටම මේ කෝඩ් එක අපිට ලිවීමේ හැකියාව තියෙන්න ඕනේ. මොකද ගොඩාක් ඕගනයිසේෂන්ස් තියෙනවා මන් දැනුවත් අපිට AI tools මුකුත් පාවිච්චි කරන්න බෑ තාමත්. ඔව්. පාවිච්චි කරන්න දෙන්නේවත් තියෙනවා නැතිවත් තියෙනවා. හැබැයි මම දකින්න දේ අපි හැමතිස්සෙම ඔය AI tool එකකින් කෝඩ් එකක් ජෙනරේට් කරනවා කියන එක කොම්පොනන්ට් එකකට සීමා වෙනවා. අපි සම්පූර්ණ දැන් අපි ඉන්ඩස්ට්‍රි එකට එනවා කියන්නේ අපි හැමදාම software engineer නෙවෙයි කරා. ඒ කියන්නේ software engineer තමයි මම කියන්නේ හැමදාම කෝඩ් ලියන්නේ නැහැ නේ. ඒ level එකේ නෙවෙයිනේ අපි මේකේ තියෙන career path එකක්. මෙතනින් අපි associate tech lead වෙනවා ඊට පස්සේ එතනින් එහා ගියාම architecture team එකට යන්න පුළුවන් නැත්නම් management පැත්තට යන්න පුළුවන්. ඒ උඩ තැනකට ගිහිල්ලා මේ ලොකු software මේ ඉන්ඩස්ට්‍රි එක drive කරන්න පුළුවන් හැකියාව එයාට තියෙනවා. එතකොට එයාට whole picture එක ඔළුවේ මේ ඉන්ජිනියර් කරන්න පුළුවන් වෙන්න ඕනේ. basically AI tool එකක් වාට උදව් වෙන්නේ නැහැ management and designing කරන්න නේද? කවදාවත් කෝඩ් එක ජෙනරේට් කරලා දෙයි. කෝඩ් එක ජෙනරේට් කරන්න පුළුවන්. ඒක ඇත්තටම අපි මේ software engineers ලා විදිහට අපි දැනගන්න ඕන දෙයක් තමයි මේ AI tools වලින් අපිට ඉස්සර දවස් 5ක් ගිය implementation එක දැන් දවසින් කරගන්න පුළුවන්. ඒ කියන්නේ සරල දවස් අන්තිමේදී මේ AI යාළුවා නිසා අපේ performance වැඩි වෙච්ච එකයි වුනේ. අනිවාර්යයෙන්ම performance අපේ ඒ කියන්නේ අපි ස්පීඩ් අප් වුණා. ඇත්තටම කිව්වොත් ඒක තමයි වුනේ. එතනින් එහාට අපේ decision making වලට designing වලට engineering part එකට AI වලින් support එකක් හම්බුන්නේ නැහැ. ඒ කියන්නේ දැන් අපිට අවස්ථාව හම්බෙලා ඇත්තටම අපි දැන් AI adaptation එකත් එක්ක අපි ඒක positive විදියට පැත්තෙන් බැලුවොත් දැන් human engineerට වැඩිපුර අවස්ථාවක් හම්බෙලා තියෙනවා ඩිසයින් ගැන හිතන්න ප්‍රොබ්ලම් එක ෆෝකස් කරන්න අපිට දැන් අවස්ථාව හම්බෙලා තියෙනවා. නැතු ඉස්සර අපි ෆෝකස් එක දුන්නේ කෝඩ් එක ලියන්න සෑහෙන. ඕක තමයි වැඩිම වෙලා ප්‍රොජෙක්ට් එක. නමුත් දැන් හොඳ සොලියුෂන් එකක් එළියට දෙන්න අවශ්‍ය ඩිසයින් එක
ප්‍රශ්න යිඩෙන්ටිෆයි කරන එක සොෆ්ටෑක් අපි දන ඉම්පලිමෙන්ටේෂන් කොච්චදුට සස්ටේනබල්ද කියන එක ගැන ෆෝකස් කරන අපිදැන් කාලය හම්බෙලා තියෙන අනිවාර්යම ඒක ඒ කාලේ අපිට ඉතුරු කරලා දුන්නේ ඒ අයගේ ඒ නිසා අනිවාර්යයෙන්ම ඒ අය එකත් එක්ක මේ ඒ අය නඩකයි කියලා නෙමෙයි අපි කතා යා යාළුවා අපේ ඒක අපි මුලින්ම කියන්නේ ඒක එයා අපේ යාළුවා ඒක තියෙන්න ඕනේ ඒකත් එක්ක ඇඩැප්ට් වෙන්න ඕන අපි ඒ තියෙන ටූල්ස් යූස් කරන්න ඕන ඒ වගේ සපෝට් එක ගන්න ඕන අරගෙන අර ඉන්ජිනියරින් පාර්ට් එක කරන්න ඕන දැන් අපේ දැන් මේ ඔඩියන්ස් එක ගත්තොත් මේ සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් ෆීල්ඩ් එකට අලුතෙන් එන්න ඉන්න අයනේ මේ ඉන්නේ හැම ගොඩක් අය එතකොට එයාලා දකින්න ඕන මේ ළඟ නෙවෙයි ෂෝට් ගෝල් එක පාස් පලවෙනි එක පාසල ඇතුළට එනවා කියන එක නෙවෙයි නේද එතනින් මේ ජොබ් එකට එන්ටර් වෙනවා කියන එකම නෙවෙයි ඒකත් ඕන එයා ලොන්ග් ටර්ම් බලන්න ඕන මම කොතෙන්ටද යන්නේ කියන එක මම යන්න ඕන තැන කොතන මේ ෆීල්ඩ් එකේ මම හැමදාම සොෆ්ට්වෙයාර් ගහගා දින්නේ මම හැමදාම ප්‍රොම්ප්ට් එකක් ගහලා සොෆ්ට්වෙයාර් එකක් ඉම්ප්ලිමන්ට් කරලා ඒක දෙන්න දින්නේ එහෙම අවුලක් නැහැ නම වාගේ ඔයාවත් අය රිපලස් අන්න එහෙම ට්‍රේන්ඩන ඉංජිනියස්න ද රීපලස් නො ගොඩක් කර කියනනේ ඒයි නිසා ජොබ් නැති වෙනවා අපිට වේකන්සිස් නෑ ඔහොම ට්‍රේන් ඉංජිනියස්ලන ඇතරම දැන් ඉන්ඩස්්‍රිකට අවශ්‍ය නෑනේ දෙ කියන්නේ යාල ප්‍රොම්ට එකක්දීලා සොෆ්ටයක ඩිවලප් කන එච්චර මගේ කියමට ෆන්ඩමෙන්ටස් මුකුත් ඕන්න ඩබල් ලොපි වැඩක්මන ඕන්න මට මේමකුත් ඕන්න නම මේක තයි මට පුළුව ම මේක කර එහෙම හිතන්න මේ ඉන්ඩස්ට්‍රට එන්න හදන්න අන්න ඔයාවා අනිවාරෙන් රීපලෙස්සලා තියෙනවා දැන්ටමත් දැනටම ඔල් රීපලේස් කියන්නේ ඔයාට එන්න බෑ වෙන්න බෑ දැ ඇත්තු ද එන්න බෑ ඒමකද හේතුව මේ අපි අවුරුදු දැන්ව ඒ අයකත් එක්ක එකන ෆන්ඩමෙන්ටස් ඕන්නෑ දැන් ඉගෙන ගන්න අපි මේ ෆ්‍රේම්වර්ක් ඒයි නැතත් මං කියන්නේ මේ ෆ්‍රේම්වර්ක් එකක් ඉගෙනගෙන මේ ස්ප්‍රින්ග් බූට් එකක් හරි රියැක්ට් හරි මොනවා හරි ෆ්‍රේම්වර්ක් එකක් ඉගෙනගෙන අපි මේකෙන් ඩිවෙලොප් කර ඒ පැත්තෙන් අරගත්ත කට්ටියක් ඉන්නවනේ ඉන්ඩස්ට්‍රි එකට ඒ අයගේ පර්ෆෝමන්ස් එක දැනට ලංකාවේ තියෙන ලංකාව විතරනේ ලෝකෙම මේ ලංකාවේ ගත්තොත් කම්පැනිස් අයිඩෙන්ටිෆයි කරන් තියෙන්නේ එතන ඒක ක්‍රයිටීරියා එකක් කරගෙන අපිට මේ අපේ වැඩි කරගන්න අරගෙන හරියන්න මොකද යාලගේ පොෆෝමන්ස් අන්තිමයි එකන එක තැන ගෙගුලයිල හිර වෙනවා මොකද එයාලගේ වැඩෙත් අන්තිමට මොකද එයාලගේ කරපු වැඩ නිසා වැඩ දෙක තුන එක වැඩේ දෙක වෙච්ච වෙලාවල් ඕන තරම් තවත් අඩිෂනල් හිව රිසෝසස් දාලා එෆර්ට්ස් දාලා මොකද අපි මේ හදන්නේ මේ නිකං බර කිව් වගේ කඩේකට ඇපලිකේෂන් එකක් නෙවෙන්නේ මේක මේ ඩිස්ට්‍රිබියුටඩ් ඇපලිකේෂන් එක ඉන්ටර්ප්‍රයිස් ස්කේල් බිස්නස් එක සොලියුෂන් එක දෙන්න ඒක එක තප්පරයක් අපි මිස්සුනොත් ඩොලර් බිලියන් ගණන් පාඩුවෙන්න පුළුවන් බිස්නස් වලට තමයි අපි සොලියුෂන් දෙන්නේ එතකොට ඒ වගේ ක්‍රිටිකලිටිය එකක් තියෙන තැනකට මේ AI ප්‍රොම්ප්ට් එකක් ගහලා එන්ඩ් පොයින්ට් එකක් ජෙනරේට් කරන්න පුළුවන් කෙනෙක්ද ගන්න ඉන්ජිනියරින් කරන්න පුළුවන් කෙනෙක්ද ගන්න ඔන්න ඔය සරලම ප්‍රශ්න දවසක් තමන් හිතන්න තමන්ට වැඩක් මෙහෙම හිතන්නකෝ තමන් ඉන්ඩස්ට්‍රි එකට ඉන්නවන ඔයා හිතන්න ඔයාගේ වැඩකට ඔයා ගන්නේ මොන බාස්ද එක බාස් කෙනෙක් වෙන හොඳට ෆවුන්ඩේෂන් එක ගැන හිතලා කාලය අරගෙන හැබැයි ගණන් වැඩි එයා ගණන් වැඩි එයා හොඳට ෆවුන්ඩේෂන් එක හදලා ඩිසයින් කළා ආකිටෙක්චර් එක හොඳට බලලා ආකිටෙක් කෙනෙක් මේක කළා එහෙම වයරින් ප්ලෑන් එක බලලා හොඳට ඒ ඔක්කොම මේක කළා ඔප්ටිමයිස් කරන්න පුළුවන් තැන් වලින් ඒ ඔප්ටිමයිස් කළා එහෙම ගන්න කෙනෙක්ද බලන්න නැත්තම් ලස්සනම ගේ හදන කෙනාටද බාර දෙන්න හැබැයි එයාගේ ෆවුන්ඩේෂන්ස් මොකුත් නැහැ. එයා අනිතව බලන්නේ ඔය අනිතව බලන්නේ. කොච්චර කම්බි ඕනේද කොච්චර සිමෙන්ති ඕනේද ඒ මොකුත් එයා බලන්නේ. එයා ලස්සන කරන්න බලන්නෙත් නැහැ. එයා ලස්සන විදියට හදලා දී දෙන හැබැයි කාමරේට ඇවිල්ලා මේ ලයිට් එක දාන්න කාමරේ එහා පැත්තේ කොනේ තමයි ස්විච් එක තියෙන්නේ. අර ඒ වගේ ඩිසයින් කරන කෙනෙක් වෙන එයාගෙන්ද කරන්න කියලා ඔයා හිතන්නේ. ඒ සොෆ්ට්වෙයාර් ෆීල්ඩ් ඉන්ජිනියරින් ඉන්ඩස්ට්‍රි එකත් බලන්නේ ස්කිල් එක තියෙන කෙනා තමයි ගන්න. කියන්නේ අපි ඇත්තටම අපෙන් මහල බැලුවොත් අපි අනිත් අයට මුකුත් අහන්න ඕනේ නැහැ. අපි අපෙන් මහල බැලුවොත් මම කවදා හරි මාවම හය කරයිද කියලා ඒක අහගත්තනම් මම හිතන්නේ අපිටම උත්තරේ හම්බෙත්. මතක තියාගන්න AI ඇඩැප්ෂන් එක අනිවාර්යෙන් වෙන්න ඕන දෙයක්. මොකද ඉස්සර මාස ගණන් ගිය ප්‍රොජෙක්ට්ස් දැන් මාසෙන් 3-2කින් ඩෙවලොප් වෙනවා. මොකද කෝඩ් එක කියන එකට අපි දැන් වැඩි ෆෝකස් එකක් දෙන්නේ නැහැ.
රයිට් එක ඉම්පලිමෙන්ටේෂන් එකට අපි දැන් වැඩි කාලයක් දෙනවට දැන් අපි දෙන්නේ ප්‍රොබ්ලම් එක නැත්නම් සොලියුෂන් එක කොච්චර ඩියුරබල්ද මෙන්න මේකට අපි දැන් ෆෝකස් එක දෙන්න හොඳ ඩිසයින් එකක් ඩෙවලොප් කරන්න ඕන. මොකද අපිට ඕන කෙනෙක්ට ඕනම් ප්‍රොබ්ලම් එකට සොලියුෂන් එකක් දෙන්න පුළුවන්. ඕනම කෙනෙක්ට ප්‍රොබ්ලම් එකකට සොලියුෂන් එකක් දෙන්න පුළුවන්. හැබැයි සොලියුෂන් එක හරිද කියන එක හරිද කොච්චර සස්ටේනබල්ද කියලා. රයිට්. ඉතින් දිනුක කාලෙකට පස්සේ බොහොම වැදගත් මාතෘකාවක් මම ඔයත් එක්ක මේ කතා කරේ. මට මේක හැමදාම ඇහෙන ප්‍රශ්නයක්. මටත් මේක කාගෙන් හරි අහලා දැනගන්න ඕන වුණා. රයිට්. ඉතින් බොහොම ස්තුතියි දිනුක මේ ගැන කතා කරාට. ඉතින් දවස් අන්තිමේ මම හිතන්නේ මායි දිනුකයි අපි හැමෝම ඇග්‍රී ෆන්ඩමෙන්ටල්ස් කියන එක අනිවාර්යයි. ඒක නැතුව මේ ඉන්ඩස්ට්‍රි එකේ ලොං ජර්නි එකක් යන්න බෑ. සර්වයිව් වෙන්න නම් බෑ අනිවාර්යයෙන්. හරි දිනුක එහෙනම් බොහොම ස්තුතියි. කාලෙකට පස්සේ බොහොම ලස්සන කතාවක්. මම දන්නවා ගොඩක් අයට මේ ටොපික් එක වැදගත් වෙයි. මොකද ආයිමත් ටොපික් එක මතක් කරොත් ෆන්ඩමෙන්ටල්ස් නැතුව අපිට මේ ඉන්ඩස්ට්‍රි එකේ සර්වයිව් වෙන්න පුළුවන්ද කියන මතය දැන් පොඩ්ඩක් එළියට එල්ලලා තියෙනවා මේ AI ඇඩොප්ෂන් එකත් එක්ක. ඉතින් අද දිනුක අපිට සෑහෙන ඉන්සයිට්ස් ටිකක් දුන්නා මේකෙන්. ඉතින් දිනුක thank you. ඉතින් ආයි දවසක තවත් ටොපික් එකකින් හම්බෙමු. thank you. ඇත්තට මාව මේ අවස්ථාවට ජොයින් කරගත්තට විශේෂයෙන්ම නිරෝසට අයිසෙට් එකට ඒ වගේම හැමෝටම මේ ඉන්නයට thank you.